අයියේ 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 අර දිග මාළු අර කිඹුලා වගේ ඉන්න දිග මාළු එයාලට ඔෆර් තියනවද? ඉතින් ඔයාට දන්නේ නැද්ද ඇලිගේටර් ගාර් එක බෑන් කරලා තියෙන කියලා? එහෙමද? ඒක බෑන් වුණාට අවුලක් නෑ. ඔයාට දෙන්නම් ඉම්පෝට් ඔස්කා එක. ඔව් මහත්තයා ජෆ්නා ඉඳලා ඉම්පෝට් ඒ කරා. මල්ලි බොරු කියපේව ඒති. ඉම්පෝට් ඔස්කාර් නෙමේ. ඉම්පෝට් ක්වොලිටි ලංකාවේ බ්‍රීඩ් ඔස්කාර්. ඔන්න කට්ටිය ඉම්පෝට් ඉම්පෝට් කියලා චීස් කෑලි ගෙන්නලා ඇති. ඔයගොල්ලන්ට සුපිරි අයිස් කෑලි ටිකක් ගෙන්නලා තියෙනවා. මේ උන්දල දන්නේ ඇයි පැරණි කතා මේ අපේ කතන්දර නෙමෙයි මේ වර්ණ ඔයගොල්ලන්ට මේ පාර දෙන්නේ ඔස්කාර් ඔෆර් එකක්. 3800ට දෙනවා. ලෙපඩ් කොපර් ටයිගර් ඇල්බිනෝ ඕන එකක් ගන්න පුළුවන්. අදම එන්න රොයල් එකට. කට්ටිය පොඩ්ඩක් ඉන්න. ඒක විතරක් නෙමෙයි. ඉම්පෝට් කරපු අරවනා සෙට් එකටත් අපි ඔෆර් එකක් දාලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ගෝල්ඩ් එක රෙඩ් එක ඕන එකක් සුපිරියටම ගන්න පුළුවන්. ඒක විතරක් නෙමෙයි ලස්සන ෆ්ලෝරන් සෙටුත් අපි ගාව තියෙනවා. අපෙන් ඉම්පෝට් බඩුත් තියෙනවා ලංකාවේ බඩුත් තියෙනවා. ඇවිල්ලා බලන්න ඕන එකක් ගන්න පුළුවන්.